හැමෝම අහන ප්‍රශ්නයක් තමයි අපේ බේබි ෂූට් එකක් වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඒ නිසා අද අපි ඔයාලට පෙන්වන්න යන්නේ පෙහෙසි බබාගේ නිව් බෝන් ෂූට් එක. ඉතින් මේ පෙහෙසි බබාගේ අම්මයි තාත්තයි අපේ හෝමාගම ස්ටුඩියෝ එකට ආවේ කැන්ඩි වල ඉඳන් කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? ඉතින් මේ වගේ දුර පළාත්වල ඉඳන් ගොඩක් ක්ලයන්ට්ලා අපේ ස්ටුඩියෝ එක විසිට් කරනවා. ඉතින් මේ චූටි පැටියව අරගෙන එද්දි හරියටම සති දෙකක් වගේ තමයි චූටි පැටියට උනේ. මේ චූටි බබාව රැපින් ක්ලෝත්ස් වලින් ඔතලා තමයි ෂූට් එක කරගන්න ක්ලයන්ට් ගොඩක්ම කැමති වුණේ. මොකද චූටි බබා ගෙදරදී ටිකක් අඬනවා නිදි කරව ගන්න අමාරුයි කියලා තමයි අපිට මුලින්ම කිව්වේ. ඉතින් මේ චූටි පැටියාගේ ෂූට් එකට අපි රැපින් කලර්ස් හතරක් යූස් කළා. ඉතින් අපි ළඟ රැපින් කලර්ස් විවිධ වර්ණවල රැපින් කලර්ස් තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම කොස්ටියුම්ස් තියෙනවා. ඒ හැම දෙයක්ම ඔයාලට කැමති විදිහට සිලෙක්ට් කරගන්න දැන් අවස්ථාව තියෙනවා. මේක පැය දෙකක සෙෂන් එකක් වුණත් මේ ෂූට් එකට අපි ප්‍රොප්ස් 14ක්ම දුන්නා. අපේ ස්ටුඩියෝ එකට හැමෝම ආවම කියන්නේ එකම එක දෙයයි. අපිට චූටි පැටියාගේ ෂූට් එක ලස්සනට කරලා දෙන්න කියලා. ඉතින් හැමදාමත් වගේ අපි හැම අම්මා කෙනෙක්ගේම හැම තාත්තා කෙනෙක්ගේම හීන මේ වගේ ලස්සනට පාට කරලා දෙනවා. මුලින්ම චූටි පැටියාගේ අම්මා කිව්වේ ටිකක් නිදා ගන්නව අඩු බබෙක් කියලා. ඒ වුණාට චූටි පැටියා ෂූට් එක ඉවර වෙනකම්ම ලස්සනට නිදාගත්තා. ඉතින් මේ පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙනවා ෆැමිලි සෙෂන් එකකුත්. ඉතින් මේ ඔයාලා දකින්නේ ඒ ෆැමිලි සෙෂන් එක. අම්මගේ තාත්තගේ පළවෙනි බබා නිසා ටිකක් බයෙන් තමයි එයාලා හිටියේ. චූටි බබා අඬයිද ෂූට් එකට පෝස් කරයිද කියලා ගොඩක් වොරි වෙවි හිටියේ. ඒ වුණාට අපි ඉක්මනින් චූටි පැටියාවත් නිදි කරවගෙන මේ වගේ රියල් ප්‍රොප්ස් වල තියලා ලස්සන ෂූට් එකක් අපි එයාලට කරලා දුන්නා. ඉතින් මේ ඔයාලා දකින්නේ ඒ චූටි පැටියාගේ ෂූට් එකේ කරපු ලස්සන ෆොටෝස් ටික සහ behind the scenes video ටික. ක්ලයන්ට් අපෙන් තෝරගත්තේ අපේ Lumina Story package එක. මේ වගේ ප්‍රීමියම් විදිහට නිව් බෝන් සෙෂන් එකක් කරගන්න අදම අපිට කතා කරන්න. ෂූට් එකට අවශ්‍ය කරන හැම දේම අපි දැන් ඔයාලට දෙන නිසා හරිම ලේසි. රැපින් ක්ලෝත්, කොස්ටියුම්ස්, ප්‍රොප්ස්, බැක්ග්‍රවුන්ඩ්, බබාව නලව ගන්න එක පවා අපි ඔයාලට නොමිලේම තමයි කරලා දෙන්නේ. ඉතාම ඉක්මනින් චූටි බබාවත් එහෙට්ටු නොකර මේ වගේ ලස්සන ෂූට් එකක් කරගන්න අදම අපිට කතා කරන්න. දිනයක් වෙලාවක් වෙන් කරගෙන පුළුවන් තරම් ඉක්මනින් අපේ ස්ටුඩියෝ එකට එන්න. දිනකට සීමිත ටයිම් ස්ලොට් ප්‍රමාණයක් විතරක් ගන්න නිසා ඔයාලට බුකින් එකක් දාගෙන එන එක තමයි ගොඩක්ම ලේසි. ඒ වගේම අපිටත් ගොඩක් පහසුයි අපේ ටයිම් මැනේජ් කරගන්න. ඒ නිසා දැන්ම අපිට කතා කරන්න දිනයක් වෙලාවක් වෙන් කරගන්න.